එහෙනම් එයා කට් එකක් ගන්න තමයි හදන්නේ. UK වලට ඇවිල්ලා මාම්ස්බරි වල තියෙනවා TQ's barber shop එක. මම ඒකට තමයි යන්න හදන්නේ. ගිහලා බලමු. මාකට් ක්‍රොස් එක ළඟමයි තියෙන්නේ. වෙබ් එකට යන පාර මාකට් ක්‍රොස් එක ළඟම. ග්ලොස් ස්ට්‍රීට් එකේ TQ's barber shop. Hi brothers. Hello. How you doing, alright? How are you? Okay. Good, thanks. How are you? What are you doing? Watching football? Yeah, we're just setting up the telly to watch football. World Cup's on, so it's got to be done. Very good. So, I'm going to do a haircut. What's the price, brothers? So our price is just up here. So the skin fade is 15, haircut 15, beard trim is £5, and then 16 is 65, which is £10. Cash and card payment. Cash and card accepted, yeah. It's very good price, huh? It's good, yeah. ඉතින් ලංකාවේ වගේම තමයි මැෂින් එකත් ඒ වගේම කතුරුත් පාවිච්චි කරලා මේගොල්ලන්ට කරන්න පුළුවන් යා කට් කරද්දී. ඉතින් මම හිතන්නේ තාක්ෂණයේ පැත්තෙන් ගත්තාම ලොකු වෙනසක් නැහැ මේක. කතුරුත් පාවිච්චි කරනවා ලංකාවේ විදිහටම. right. යාකට්ටට කලින් කොහොම පිරිසුදු කරනවා. පිරිසුදු කළා තමයි ඊළඟ එක්කෙනාට යන්නේ. Very clean, everything there. For the next player. ඊළඟ කෙනා වෙනුවෙන් හැමදේම පිරිසුදු කරලා තමයි පාවිච්චි කරන්නේ. ඉතින් පවුම් 15ක් ගන්නවා සාමාන්‍යයෙන් කෙනෙක්ගේ කොණ්ඩේ කපන්න. ඒ වගේම සාමාන්‍යයෙන් අවුරුදු 16ට වගේ අය ගාව පවුම් 10ක් ගන්නවා. අවුරුදු 65ට වැඩි නම් ඒ පවුම් 10 ගන්න සහනයක් දීලා තියෙනවා. ඉතින් මේ දේවල් ලංකාවේ මුදලට ගණන් හදලා බලන්න ඔයගලන්ට පුළුවන් කොච්චර වියදමක් යනවද කියලා. මෙහි සාමාන්‍යයෙන් කොණ්ඩේ කපන්න. ඉතින් හැබැයි ඉතින් මෙහි ආවට පස්සේ නම් ලංකාවේ විදිහට ගණන් හද හිටියොත් ඉතින් කවදාවත් කොණ්ඩේ කපන්න වෙන්නේ නැහැ. ඒ නිසා ඒකත් මතක තියාගෙන ආවොත් හොඳයි කියලා තමයි කියන්න තියෙන්නේ. right වෙන විදිහකට මම කොණ්ඩේ කැපුවා. ඉතින් අද මගේ යාළුවා තමයි මගේ කොණ්ඩේ කපලා දුන්නේ. thank you brother. Thank you. nice to meet you. Nice to meet you. ඉතින් එහෙනම් ඔන්න Tyler මගේ කොණ්ඩේ කපලා දුන්නා. යා local football fan kenek. He's very good football player also. Yes. So thank you very much Tyler. Thank you. Thank you very much. Nice to Thank meet you. you. එහෙනම් යාළුවනේ අහම්බු YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ඉස්සර ඔයගලන්ට දැනගන්න කිව්වා මේ විදිහට. UK වලට ඇවිල්ලා මම ගත්ත පළවෙනි haircut එක මේ විදිහට මේ වගේ තැනකට ඇවිල්ලා කොණ්ඩේ කපා ගන්න පුළුවන් වුණා. පොඩි වෙනසක් ද වෙනස් විදිහකට අද කොණ්ඩේ කැපුවේ සාමාන්‍ය ලංකාවේ කොණ්ඩේ කපනවට වෙනස්. ඉතින් ලංකාවේදී නම් මට මතක් වෙනවා මේ අපේ
ගෝන පිමුල අරලිය සැලුන් එකේ ඉස්සෙල්ලා මම කොන්න එක මහින්ද අයියගේ මේ වගේම අපේ වවුල හන්දියෙන් ශාන්තමාව මතක් කරන්න ඕන. ඒ වගේම ඊට පස්සේ සංජීව බොහොම ආදරේ මතක් කරනවා ගෝන පිනුවල හැමදාමත් මගේ කොණ්ඩේ ලස්සනට කපලා දුන්න සංජීව අයියා. ඉතින් සංජීව අයියා වගේම ඊට පස්සේ අපේ වවුලගල හන්දියේම සැලුන් එක තියෙන නිශ්වන්ත තමයි මගේ කොණ්ඩේ ලස්සනට කැපුවේ අන්තිම කාලේ. ඉතින් මගේ තිබුණු වෙලාවත් එක්ක ඉතින් ඒ හැමෝමත් බොහොම ආදරේ මතක් කරනවා මේ වෙලාවේ එංගලන්තේ ඉඳලා. එහෙනම් අහඹු YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න මේ වගේ videos ඔයගලන්ට දිගටම අරන් එන්න මම ලෑස්තියි. ජය වේවා.